අඛණ්ඩව 8 වන දිනටත් දෛනික කොවිඩ් රෝගීන් 1500 සීමාව ඉක්මවා ඊයේ දිනත් මෙරටින් ආසල්තින් වාර්තා වුණා. ඒ අනුව ඊයේ දින වාර්තාවේ ඇති සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව 1895ක්. ඉන් ආසල්තයින් 44 දෙනෙකු විදේශගතව සිට මෙරටට පැමිණි පුද්ගලින් වන අතර ඉතිරි ආසල්තයින් 1851 දෙනා දේශීයව හඳුනාගත් ආසල්තයින්. ඉන් වැඩිම රෝගීන් සංඛ්‍යාවක් කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වී ඇති අතර එම සංඛ්‍යාව සටහන් වන්නේ 326ක් ලෙසයි. කොළඹ නගර සීමා බල ප්‍රදේශයෙන් ආසල්තයින් 102ක් කොළඹ දිස්ත්‍රික්කයට අයත් ප්‍රදේශ 27කින් ආසල්තයින් 224 දෙනෙකු වාර්තා වී ඇති බවයි කොවිඩ් 19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ නිවේදනය කලේ. ගම්පහ දිස්ත්‍රික්කයෙන් 273ක්, කළුතරින් 309ක්, ගාල්ලෙන් 131ක්, මාතරින් 70ක්, හම්බන්තොටින් 20ක්, කෑගල්ලෙන් 19ක් සහ රත්නපුරෙන් කොවිඩ් රෝගීන් 68 දෙනෙකු වාර්තා වී තිබෙනවා. බදුල දිස්ත්‍රික්කයෙන් කොවිඩ් රෝගීන් 40ක්, මොනරාගලින් 12ක්, මාතලෙන් 90ක්, මහනුවරින් 153ක්, නුවරඑලියෙන් 43ක්, අම්පාරෙන් 58ක් හා මඩකලපුවෙන් 15 දෙනෙකු බැගින් වාර්තා වී තිබෙනවා. පොළොන්නරුව දිස්ත්‍රික්කයෙන් කොවිඩ් රෝගීන් 41ක් වාර්තා වී ඇති අතර අනුරාධපුරෙන් වාර්තා වී ඇති කොවිඩ් රෝගීන් සංඛ්‍යාව සටහන් වන්නේ 62ක් ලෙසයි. පුත්තලමින් 60ක්, කුරුණෑගලින් 48ක් වාර්තා වී ඇති අතර වවුනියාවෙන් වාර්තා වී ඇති කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 3ක්. යාපනයෙන් කොවිඩ් රෝගීන් 9 දෙනෙකු වාර්තා වී ඇති අතර කිලිනුච්චින් වාර්තා වී ඇත්තේ 1 කොවිඩ් රෝගියෙකු පමණයි. ඒ අනුව දිස්ත්‍රික්ක 22කට අයත් ප්‍රදේශවලින් මෙලෙස ඊයේ දින කොවිඩ් රෝගීන් තහවුරු වී තිබෙනවා. කොවිඩ් වෛරසය ආසාදනය වී මෙරට සිදු වූ තවත් මරණ 11ක් පිළිබඳව ඊයේ දින වාර්තා වූ අතර එලෙස මියගොස් ඇත්තේ උඩවලව, බුළුතොට, මල්වගෙදර, කටුවාන, සීදුව, ඉනාවලුව, යාපනය, කොළඹතුන, කුලියාපිටිය, බෙන්තොට හා ගෙලියෝ යන ප්‍රදේශවල පදිංචිකරුවන්. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සටහන් වන්නේ 745ක් ලෙසයි. මේ අතර කොවිඩ් වෛරසය ආසාදනය වී මෙරට සිදු වූ පළමු ගැබිනි මරණය පිළිබඳ පසුකේදා මෙරටින් වාර්තා වූ අතර එය දැඩි කම්පනයක් ඇති කළ සිදුවීමක් වුණා. ඒ පිළිබඳව රාගම රෝහලේ වෛද්‍යවරයෙක් විසින් සිය ෆේස්බුක් ගිණුමේ සංවේදී සටහනක් පළ කර තිබුණේ මේ ආකාරයෙන්. විද්‍යානවේ ආසාදනය ගැබිනි මාතාවකට වැළඳුණොත් එයින් ඒ මාතාවට ඇතිවන සංකූලතා නියුමෝනියා තත්ත්වයට පත්වීම වගේම වෙනත් සංකූලතා වැඩි වෙන්න පුළුවන්. ඒ තත්ත්වයක් නිසා ඒ ලදරුවාට කිසි විදිහකින් බලපෑමක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මේ අවස්ථාවේදී ගැබිනි මාතාවන් යම් කිසි විදිහකින් මේ COVID-19 ආසාදනයට නිරාවරණය වීමෙන් වැළකී සිටීම ඉතාමත්ම අවශ්‍ය වෙනවා. ඔවුන් තමුන්ගේ නිවසේම සිටීම, ඒ වගේම යම් කිසි විදියකින් රෝග ලක්ෂණ තියෙනවා නම් වහාම රෝහලකට පැමිණ වෛද්‍ය උපදෙස් ලබා ගැනීම ඉතාමත්ම අවශ්‍ය වෙනවා. මේ අවස්ථාවේදී විචලක යුතු පිරිසක් ගැබිනි මාතාවන් COVID-19 රෝගයට ගොදුරු වී තියෙනවා. මේ තත්ත්වය තුළදී විශේෂඥ වෛද්‍යවරු නිර්දේශ කරනවා COVID-19 එන්නත ගැබිනි මාතාවන්ට ලබා දීම සුදුසු බව. මේ සඳහා සෞඛ්‍ය අමාත්‍යාංශයත් අවධානය යොමු කර තියෙනවා. ඒ පිළිබඳව විද්වතුන්ගෙන් අවශ්‍ය උපදෙස් ලබා ඒ පිළිබඳ සමාලෝචනය කර ඉදිරියේදී ඔවුන්ට COVID-19 එන්නත ලබා දීම සුදුසුම් ඒ ලබා දීමට කටයුතු කිරීමට සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් අවශ්‍ය පියවර ගනු ඇති. මේ අතර ෆයිසර් එන්නතේ මාත්‍රා මිලියන 5ක් මෙරටට කඩිනමින් ආනයනය කිරීමට කටයුතු කරන බවයි රාජ්‍ය අමාත්‍ය සුදර්ශනී ප්‍රනන්තුපුල්ලේ මහත්මිය ප්‍රකාශ කළේ. ෆයිසර් එන්නත සඳහා ජාතික ඖෂධ නියාමන අධිකාරී උපදේශක මණ්ඩලයේ අනුමැතිය මේ වෙනකොට හිමි වෙලා තියෙනවා. ෆයිසර් එන්නතත් මිලියන 5ක් ලංකාවට ආනයනය කිරීමට මේ වෙනකොටත් කටයුතු කරගෙන. ඒ වගේම අපි දකින කෝවැක්ස් දෙවැනි මාත්‍රාව දීම දැන් 150,000කට ආසන්න සංඛ්‍යාවකට දෙවැනි මාත්‍රාව දීලා තියෙනවා. අපිට 106ක හිඟයක් තියෙනවා. අපි මේ වෙලාවේ උපරිම වශයෙන් කැප වෙන්නේ ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රසෙනිකා 106 අරගෙන අපේ රටේ ජනතාවට දෙවැනි මාත්‍රාව ලබා ගන්න ඉන්න ඉතිරි 106ට කඩිනමින් මේ ලබා දෙන්න. මේ සඳහා දැන් අපි කලින් නිර්දේශ වුණේ දෙවැනි මාත්‍රාව සති 4න් දෙන්න කියලා. ඊට පස්සේ ලෝකයේ වෙනස් වීමත් එක්ක විද්‍යානුකූල සාධකත් එක්ක අපිට ඒක 10-12 දක්වා වෙනස් කිරුවා. දැන් 12-16 දක්වා දෙවැනි මාත්‍රාව එන්න වෙලා තියෙනවා. ඒ නිසා අපිට තවමත් කාලයක් තියෙනවා, මාස දෙක මේ ඉන්නත් මාත්‍රා ටික ලබාගෙන අපිට රටේ ජනතාවට ලබා දෙන්න. අම්බලංගොඩ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාසේ කොවිඩ් රෝගීන් තහවුරු වීම හමුවේ එම ප්‍රදේශයේ ඇතැම් රාජ්‍ය ආයතන මෙන්ම පෞද්ගලික ආයතන වසා දැමීමට සෞඛ්‍යාංශ තීරණය කර තිබෙනවා.
කළුතර සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාසය තුළ සිදුකර රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ අතරින් පුත්කලින් 48 දෙනෙකු කොවිඩ් රෝගීන් බවට තහවුරු වී තිබෙනවා. අදාළ රෝගීන් අතර විවාහ මංගල උත්සවයකට සහභාගී වූ පුත්කලින් 14 දෙනෙකුට සිටින බවයි සෞඛ්‍යාංශ ප්‍රකාශ කළේ. Talavakale, Lidula, Saukia by Din Ladari Karale at the Palanemana, Talavakale, the Parikshana Aitane with Datin Aturu, Kare Manale, Tistenkuta COVID-19 virusia, Asa the Navy at the Babata Horubi at the Babai, Lidula, Saukia by Din Ladari, Janat, Abi Kunrat Mahatas and the Hankale, Gala Badegama Piti, Agalum Karma the Shala Bakturin, COVID Drogin, the Hanava the Nakuta Horubi Mahamue, Emma Karma the Shala Vasa de Mimata, Saukia and Shakatu Kurtibinva. Pavatina Avadhanam Sahagata Tatve Hame, District Tunakata Ayat, Pradeshakipak, Hudakalaki Rimatakatu to Kalababa, Chuta Hamutapati General, Shavin Trisilva Mahata Prakashakala, Eanu Kadavata Police Bal Pradeshita Ayat, Aldini and Akinida, Suri Palu Dakuna, Suri Palu Utura, Pahala Karagahamuna Uturaha, Yella Karagahamuna Uturana Gram Lazari Basam, Kolam District K, Piliandala Police Bal Pradeshe, Halpita Gram Lazari Basama, Kasbeva Naganida, Markandra Batahida, Nunkama. Polhenian Gram Ladari Basamha, Kalutra District K, Agalabat the Police Bal Pradesh Ayat, Pimura Gram Ladari Basamat, Matugama Police Bal Pradesh, Yatiana Batahita Gram Ladari Basamat, Melissa Hudakalakaruna, Esema Kalutra District K, Badurilia Police Bal Pradesh, Ingurutaru Gram Ladari Basamha, Migatana Police Bal Pradesh, Palapatta Naganida, Miriswataha, Pahala Hevesiana Gram Ladari Basam, Hudakalababin, Ivat Kirunupai, COVID-19, Patidima Blackpime, Jatika Krianita, Madastan anyway the Nekale. Langam Sevakin, COVID Asalitin Babata Patfime, Abadahanamak Atihain, Langam Sevakin Sandaha, COVID Pratikara Madastanaka Aram Bakirim Tabalapurutuna Babu, Raja Matia Dilum, Amunukam Mahatapa Sanfa. අමේ වෙනකොට හටදෙනෙක් පමණ ආසාදිතින් බවට පත්ලා ඉන්නවා. තියදුරු කොන්දොස්ස මහතුරු ඔබතුමාත් ඉතාම පැහැදිලිව දන්නවා. ජාතික ප්‍රවාහන සේවයට මගෙන් ප්‍රවාහනය නොකර ඉන්න හැකියාවක් නැහැ. නමුත් ලංගම කියන ආයතනයේ සුවිශේෂී ආයතනයක්. මේ ආයතනයේ වහලා තියන්න බෑ මොන ප්‍රශ්න ඇති වුණත්. ඒ වගේ මේකේ සේවකියොත් සුවිශේෂී සේවකියෝ. මොකද මොන ප්‍රශ්න ආවත් එයාය පස්සට යන්නේ නැහැ මේ මොහොත වෙනකොටත්. මගෙන් ප්‍රවාහනය කරනවා ලංගම රෝගීන් ආසාදිතින් ප්‍රවාහනය කරනවා. ඒ වගේම නිරෝධායන මධ්‍යස්ථාන කරා යන අයත් එයින් පිටතර යන අය ප්‍රවාහනය කරන විශාල කාර්යභාරයක් අද රංගම රියදුරු කොන්දොස්ස මහතුරු ක්‍රියාත්මක කරනවා. ඉතින් අපිට වගකීමක් තියෙනවා. ඒ අය යම් විදියකින් ආසාදිතින් බවට පත් වුණොත් සුවිශේෂී සැලකිල්ලක් දක්වන්න. ඒ නිසා තමයි අපි සෞඛ්‍ය අංශත් යුද හමුදාවත් එක්ක කතා කරලා කොවිඩ් ප්‍රතිකාරක රෝහලක් ළඟමේ සේවකීන් සඳහා අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. මේ අතර දුම්රිය ගමන් පාර 22ක් ඊයේ දින හදිසියේම අවලංගු කිරීමට දුම්රිය දෙපාර්තමේන්තුව කටයුතු කළ අතර මේ හේතුවෙන් දුම්රිය තුල දැඩි තදපතයක් හටගෙන තිබුණා. සෞඛ්‍ය මාර්ගෝපදේශයන්ට අනුකූලව දුම්රිය ගමන් කිරීමට මගින්ට හැකියාවක් නොතිබු අතර කිසිදු පූර්ව දැනුම් දීමකින් තොරව මෙලෙස දුම්රිය ගමන් පාර අවලංගු කිරීමෙන් දුම්රිය මගින්පත් වූයේ දැඩි අපහසුතාවයකටයි. ඒ අනුව නුදුරේදීම දුම්රිය කොවිඩ් පොකුරක් බිහිවනු ඇති බවටයි මගින් චෝදනා කරන්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.